හදවගන්ට අපි අරගනාව කොහුද බ්ලෝව එක හදාගන්න කියලා ඉස්සල්ලම කියන්නවන මේ බ්ලෝ එක තහඩුවෙන් තමයි හදාගන්න එක නිසා ඔොට් සියකවත් බෞද්ධයක් තියරනවන මේක තහඩුටි ගියන්තියා පාස කරන්න අපි පි බලමු කොහමද කරගන්න කියලා ඒවගේ තමයි යටද වගේ මොගොල්ල අපේ වීඩියෝ බලන්න කලින් අපි සබස්ක්‍රයිබ් කරන්න සබස්ක්‍රයිබ් කරන්න වගේම අපේ වීඩියෝ ශයාර කරගන්න තමත කරන්න පා.